හායි හායි කොලට සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා KD World channel එකට. ඉතින් ඔන්න ඉතින් අපිට ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් සෙට් එකක් තමයි ඉතින් අද බලන්න යන්නේ. ක්‍රිමිනල් බන්ඩල් එකයි ලොබි ඇනිමේෂන් ටික වෙන්න තියෙන. ඉතින් අපි ඒකත් ඉතින් ටක් ගාලා ෂෙලින් ගිහලා බලමු. ඉතින් අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි එහෙනම් යන් ඉස්සරහට එන්න තියෙන ක්‍රිමිනල් බන්ඩල් සෙට් එක බලන්න. ඉතින් මෙන්න මේ ක්‍රිමිනල් බන්ඩල් හතර තමයි ඉතින් අපිට රිටර්න් වෙන්න තියෙන්නේ. ඉතින් දමුයි නිලුයි කහයි රතුයි කියන සෙට් එක තමයි ඉතින් අපිට රිටර්න් වෙන්නේ. ඉතින් මේ අන්තිම පාර වෙන්න ඕන රිටර්න් වෙන්නේ. ඉතින් ටෝකන් වීල් ඉවෙන්ට් එකක් විදිහට එන්නේ. ඉතින් අපේ මෙන්න මේ නම්බරයට කතා කරලා ජෙම් ටික ලැස්ති කරන්න 077 904 60 76. ඉතින් අපේ ලංකාවේ අඩු මුදලට තමයි අපෙන් ජෙම් ස්ටෝර් එකෙන් තමයි ඉතින් ටොප් අප් කරගන්න තියෙන්නේ. ඉතින් මේ තමයි ඉස්සරහට එන්න තියෙන ලොබි ඇනිමේෂන් එක. ඉතින් මේක සුපිරිම පරණ පරම ලොබි ඇනිමේෂන් එක. ඉතින් කොල්ලනේ ඉතින් මේකත් ජෙම් ටික ලැස්ති කරන් තියාගන්න කොහොමද 1600ක් විතර යන්නේ මේකට ජෙම් ටික. ඉතින් 077 904 60 76. ඉතින් ආයෙත් පාරක් කිව්වා. ඉතින් මෙන්න මම මැසේජ් එකක් දාලා ජෙම් ගණන් එහෙම අහගන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක ඉස්සරහට රැඳී සිටින්න. ඉතින් අපිත් අපෙන් ගිෆ්ට් දිනා ගන්න ඔයාලට පුළුවන්. ඉතින් අපේ YouTube channel එක පුළුවන් තරම් ෂෙයා කරලා අපිට සබ් එකක් දෙන්න. ඉතින් අලුතෙන් පටන් ගත්ත YouTube channel එක. ඉතින් මේ තියෙන ඉස්සරහට එන තියෙන තවත් බන්ඩල් එකක් සුපිරි සුපිරි. ඉතින් මේකත් පට්ටම පට්ට බන්ඩල් එකක්. ඉතින් ඊවෝ බන්ඩල් එකක් විදියට මං නම් ඒක පේන්නේ අර ලස්සන නිකන් ලස්සන මෙව් එකක්. ඉතින් අර පේනවනේ. ඒකේ නිකන් ඇනිමේෂන් එකකුත් යනවා වගේනේ. ඉතින් ඉමෝට් එකකුයි ස්කාරල් එකට ගන්න නෑ, පැරෆල් එකට ගන්න ස්කින් එකකුයි බැක්පැක් එකකුයි ඉමෝට් එකකුයි හැම වෙලේම. ඉතින් මේකත් ටෝකන් වීල් ඉවෙන්ට් එකක් විදියට එන්නේ. ඉතින් මේකත් ඉක්මනට මේ කියලා හිතෙනවා. ඉතින් මේකටත් ජෙම් ටිකක් ඉතින් ෆුල් ඉවෙන්ට් එක කවර් කරගන්න කොහොමද ජෙම් 3000ක් විතර යයි. ඉතින් අපේ KD product ජෙම් ස්ටෝර් එකෙන් ජෙම් ටික ලැහැත්ති කරගන්න. ඉතින් මන්ත්ලි තුනක් දාගත්තා නම් කොල්ලනේ ඉතින් ඔයාලට මේක ගත්ත හැකි. ඉතින් ඉතින් සුපිරිය තමයි ඉතින් මේ ඉවෙන්ට් එකත් කවර් කරගන්න ජෙම් ටික ලැහැත්ති කරන් තියාගන්න. ඉතින් අපේ YouTube channel subscribe කරලා නෑ, subscribe කරලා බෙල් එකත් ඕල් දාලා තියාගන්න අපි දාන වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් වීඩියෝ එක ලයික් එකකුත් බැලලා හරි කමෙන්ට් එකක් දාගෙන යන්න කොල්ලනේ. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. එහෙනම් අපි ගිහින් එන්නම්. සුබ දවසක්.